පුතා ජීවිතේ හැම මනුස්සයම දිනලා තියෙන්නේ W තුනක් හින්දා. අපි මේකට කියනවා 3 wills කියලා. පළවෙනි will එක තමයි will to start. පටන් ගන්න පට්ට හිතේ හයියක් තියෙනවා. ඇයි? ගොඩක් මිනිස්සු කරන්නේ මොකද්ද? අද පටන් ගන්නවා, හෙට පටන් ගන්නවා, අනිද්දා පටන් ගන්නවා කියලා හිත හිත ඉන්නවා, වැඩේ වෙන්නේ නෑ. අද පාඩම් කරනවා, හෙට පාඩම් කරනවා, අනිද්දා පාඩම් කරනවා කියලා හිත හිත ඉන්නවා, කවදාවත් වැඩේ වෙන්නේ නෑ. අද ජිම් යනවා, හෙට ජිම් යනවා කියලා හිත හිත ඉන්නවා, කවදාවත් ජිම් යවෙන්නේ නෑ. ජීවිතේ දිනන්න පළවෙනි විල් එක පට්ට හිතේ හයියක් තියෙන්න ඕන. සමහරු හැබැයි පටන් ගන්නවා. අපරාධ කියන්න බෑ. දැන් ඔන්න අද ගිහිල්ලා මම මේ කිව්වම පොත් කනවා කියලා ගිහිල්ලා ඔන්න පටන් ගන්නවා. හැබැයි පටන් ගත්තමයි හෙට ඉවරයි. ඔන්න දෙවෙනි විල් එක නෑ. මොකක්ද දෙවෙනි විල් එක? Will to continue. පටන් ගත්ත වැඩේ දිගටම කරගෙන කරගෙන යන්න හිතේ පට්ට හයියක් තියෙන්න ඕන පුතා. තුන්වෙනි විල් එක ඊටත් වඩා එහා මාර හිතේ හයියක් තියෙන්න ඕන, will to wait. මොකද්ද will to wait කියන්නේ? මාර ඉවසීමක් තියෙන්න ඕනේ ජීවිතේ දිනනකම්, තමන්ගේ ඉලක්කය ජය ගන්නකම් ඉවසීමෙන් ඒ පටන් ගත්ත වැඩේ කරගෙන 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 යන්න. Will to wait. මෙන්න මේ දේවල් තුන තියෙනවා නම් පුතා, will to start, will to wait, will to continue. ඔන්න ඔය තුන තියෙනවා නම් කවදාවත් ඔයාව පරද්දන්න බෑ. You will be successful, not immediately but definitely. ඒ මොකද ඔයා පරද්දන්න බැරි. ඔයා කවම කවදාකවත් කාත් එක්කවත් කම්පීට් කරන්නේ.